ඔන්න අද දවස තත්පර 60කින්. අද අක්කි බබාගේ නංග බබාගේ බ්‍රෙක්ෆස්ට් වලට ලෑස්ති කරේ garlic bread, sausages, scrambled eggs සහ පළතුරු තියෙනවා. නිවාඩු කාලෙනේ දෙන්න නැගිටිනකොට 10:15 11 විතර වෙනවා. හවස යන්න තියෙන බර්ත්ඩේ පාටි එකේ ගිෆ්ට්ස් රැප් කරන්න බලනකොට රැපින් පේපර් රෝල් එක ඉවර වෙලා. හොඳ වෙලාවට ගෙදර තිබුණා ගිෆ්ට් බෑග් එකක්. හැබැයි ඒක ක්‍රිස්මසි ගිෆ්ට් බෑග් එකක්. යන ගමන් බෑග්ස් ටිකක් ගන්නවා කියලා හිතාගෙන ගිෆ්ට්ස් ටික ඒකට දාගත්තා. ඔන්න හවස පාටි එකට යන්න මම තමයි මුලින්ම ලෑස්ති වුණේ. අනිත් අය ලෑස්ති වෙනකන් get ready without me එකකුත් කළා. මේ පුතාලා දෙන්නගේ තමයි බර්ත්ඩේ පාටි එක. කේක් කාලා බාබකියු පාටි එක පටන් ගත්තා. පොඩි අය ගෙයි ඇතුලේ සෙල්ලම් කරද්දි ලොකු අය එළියේ සින්දු කිව්වා. උදේ හදපු කැරමල් පුඩින් එකේ රස බලලා දවස ඉවර කළා. තව ව්ලොග් එකකින් හම්බ වෙමු.